අද පස්වරුවේ තවත් කොරෝනා වෛරසය ආසාදිත රෝගියෙකු වාර්තා වුණා. අද වාර්තා වූ රෝගියාත් සමග මේ වන විට මෙරටින් වාර්තා වූ කොරෝනා ආසාදිතින් සංඛ්‍යාව 190ක් දක්වා 190ක්. වෛරසය ආසාදිතව පුද්ගලයන් 134 දෙනෙකු රෝහල්වල ප්‍රතිකාර ලබනවා. කොරෝනා බවට සැකපිට රෝහල්වල වෛද්‍ය අධීක්ෂණ යටතේ පසුවන සංඛ්‍යාව 242ක්. මේ වන විට වෛරසය ආසාදිතව සුවය ලබා ඇති සංඛ්‍යාව 49ක්. ජයල සුදුවැල්ල ප්‍රදේශයේ පුද්ගලින් 28 දෙනෙක් අද නිරෝධායනය සඳහා යොමු කළා. මේ පිරිස මීට පෙර එම ප්‍රදේශයෙන් හමු වූ කොරෝනා ආසාදිත පුද්ගලයා ළඟින් ඇසුරු කළ අය වන අතර ඔවුන් පසුගිය දින කිහිපයේ පොලිසිය මගහරිමින් සිටියා. සුදුවැල්ල ප්‍රදේශයේ අද කළ සෝදිසි මෙහෙයුමකින් අනතුරුව අතනකොට පිරිස ඕලුවෙල් කල්මුනේ ප්‍රදේශයේ නාවික හමුදා කඳවුරක ස්ථාපිත නිරෝධායන මධ්‍යස්ථානයකට යොමු කර තිබෙනවා. අප වාර්තාකරු පැවසුවේ මෙම පුද්ගලයන් 28 දෙනාගෙන් 25 දෙනෙකු වයස අවුරුදු 30ට අඩු අය බවයි. කොරෝනා වෛරසයේ පැතිරීම හේතුවෙන් හුදකලා කළ ගම්මාන තවදුරටත් එම තත්ත්වයට තේම පවතිනවා. මාමේ සිටින්නේ හුදකලා ගම්මානයක් බවට පත් කර තිබෙන අටලුගම ගම්මානට ඇතුළු වන ප්‍රධාන පිවිසුම අසල මේ ස්ථානයෙන් තමයි මේ ගම්මානයට ගෙන එන සියලුම බඩු භාණ්ඩ අධීක්ෂණයට ලක් කළා ඔවුන් වෙත බෙදා හැරෙන්නේ. ඒ වගේම තමයි පසුගියදා අටලුගම් ප්‍රදේශයෙන් හමු කොරෝනා ආසාදිත රෝගයෙන් පස් දෙනාට අමතරව මේ වෙන විට කිසිම රෝගියෙකු වාර්තා වී නැහැ. මේ ගම්මානයේ ඔහු සමග ආශ්‍රය කරපු 20 දෙනෙක් මේ වෙන විට නිරෝධායන මධ්‍යස්ථානයක නිරෝධායන ලක් වෙනවා. තව දවස් කීපයකින් ඔවුන්ගේ නිරෝධායන කටයුතු අවසන් වෙනවා. ඒ වගේම ඒ අතරින් කිසිම කෙනෙක් වාර්තා වෙලා නැහැ කොරෝනා ආසාදිත රෝගීන් තියෙනවා කියලා. මම මේ මොහොතේ රැඳී සිටින්නේ මහනුවර යාපනයේ නවයේ මාර්ගයේ කටුගස්තර පිවිසුමේ පිහිටි ප්‍රධාන යුද හමුදා මුරපොළ පේන තෙක්මානේ. මධ්‍යම පළාතේ වාර්තා වූ COVID-19 රෝගීන් 7 දෙනා හමු අකුරු තෙලඹගහවත්ත ප්‍රදේශයේ තවදුරටත් එවන් රෝගීන් සිටි දැයි සොයා බැලීම සඳහා අවසන් වරට හමු රෝගියා සමීපතීන්ගේ ශ්ලේෂ්මල රට ලබා ගැනීමක් ඊයේ දවස පුරා ක්‍රියාත්මක වුණා. ඒ අකුරණ සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී වෛද්‍ය සංජීව කුරුදුගහමඬ මහතාගේ අධීක්ෂණය යටතේ. කෙසේ නමුත් මේ වෙන විටත් අකුරණ නගරයට ඇතුළු වීම හෝ ඉන් පිටවීම තහනම් කරමින් රෝගීන් හමු වූ තෙලඹගහවත්ත ගම්මානයේ තවදුරටත් හුදකලා කොට තිබෙනවා. මේ අතර රත්මලාන, අත්තිරිය, දකුණ ශ්‍රී ජනමාවත සහ බේරුවල ප්‍රදේශයේ පන්නිල ඇතුළු ග්‍රාම සේවාව සම්පාහක්ද මීට පෙර කොරෝනා රෝගීන් හමුවීම හේතුවෙන් හුදකලා කර තිබෙනවා. දන්නවා නොබෝ දිනකින් සිංහල දමිළ අවුරුද්ද එළඹෙනවා, අවුරුදු සමය එළඹෙනවා. නමුත් අපි මේ COVID-19 වසංගතයට ගොදුරු වෙලා සිටින මේ අවස්ථාවේ අපි මේ වසරේ අවුරුද්ද පිළිබඳව විශේෂයෙන්ම කල්පනා කළ යුතුයි. අපි දන්නවා ලෝකයේ වැඩියෙන්ම සමරන මේ චීන අලුත් අවුරුද්ද මේ වසරේ ලෝක පුරාම සමරන ඒ චීන අවුරුද්ද මේ වසරේ එසේ සැමරීමට හැකියාව ලැබුණේ නැහැ. එය චීනය විසින් එම අවුරුද්ද සැමරීම සම්පූර්ණයෙන්ම නවතා දනු ලැබුවා. ඒ අනුව ශ්‍රී ලංකාවේ රජයේ විසින් ශ්‍රී ලංකාවේ ජනතාවගෙන් ඉල්ලා සිටින්නේ මේ තමන්ගේ මේ සිංහල ද්‍රවිඩ අලුත් අවුරුද්ද ඒ නැකත් චාරිත්‍ර කිරීමේදී සම්පූර්ණයෙන්ම තමන්ගේ එදිනෙදා ඔබගේ නිවසේ සිටින සමීපතමයින් වෙනත් නෑදායින්ගෙන් තොරව පවුලේ ඒ නිවසේ සිටින අය පමණක් සහභාගි කරගෙන මේ අවුරුද්දේ ඒ නැකත් චාරිත්‍ර කිරීමට ඔබට හැකියාව ලැබෙනවා. ඉතින් මේක විශේෂ වූ තත්ත්වයක්. මෙය පවත්වා ගැනීම ඇත්ත වශයෙන්ම අපි සියලු දෙනාගේම වගකීම වෙනවා. අපි දන්නවා මේ වතාවේ නෑගම් යන්න එහෙම නැත්නම් තෑගි භෝග මිලදී ගැනීමට ඒ කිසි දෙයකට හැකියාව ලැබෙන්නේ නැහැ. එය කිරීම සුදුසු වන්නේත් නැහැ. මොකද මේ සමාජ පරතර තත්ත්වය දිගින් දිගටම පවත්වා ගැනීම අවශ්‍ය වෙනවා මෙම රෝගය සම්පූර්ණයෙන් ශ්‍රී ලංකාවෙන් ඉවත් කර ගැනීම සඳහා.